वसुधा सागर नूरगी तनियमय सफो सुजाता प्रेम फार्म हाउस के नवतुनी निवस दास्कर कन्नडती भूनिसाय जीवित काले में इन्हें हिताउन तैनाकी एक और यान टू इटे ये पासु देयक नवी यान टे पेरे सागर सफो लंग टावे ओह आद तानिवे मन नूर रहा उन्हें टन मुकद्दा आगे दिलार नूर खरा गसन बाव सफो दानी ओह तानिवे मन नूर के दर वैड करने बाव दिलार देने का तो तोड़ नापुरा करने टे बोलून मिस मामा वैलिटी के बाले एक मंटे इन्ना आस्करन देवल मामा वित करना मिस महान्सी विनिपा केला दिने तो सामी नोदे से बैलू आए एना कोटारा अचारुटी का कुत अरांगे न द ऐ महादि सपोगे अतुल हदवत कैपी के न मिंगी नोर गया टे हेमे याना टे पाया कि आगाने टे बैरु ऐ लातो उनाए ऐसे कि ये द तीन तब बड़ो गेने न टे होटाऊ मटे न बाव ऐ दानी अड्मगाने होड़ पारिस्विंग गिंग इन्ने इवात कि आगाने टे बैरी ऐ सबूत हमागे में हितर बैना गाता है ओ यान्नट ईट बैदिम सपु कुस्सीट दिवगियाय प्रेम एन्ने सागरट उदेट खान्नट गेनियान्नट केकुलु बत्पासले बंदिमिनि प्रेम सपु मोदा किंद हतेरियाय हे बेबी अरया यान्न हदान्ने इति मट दुकाय एकद कियान्ने यान्ने प्रेम स्थिते बद्मुल बंदिमिनि नुवर गिय अस्करन्नत एपैनि बेबी तनियम टावमट हेम यान्ने पा कियान्ने මේ වචනයට සැඟවුණු කරුණා ප්‍රේමා හොඳින් ඇඳින ගත්තාය. අරයත් කොයි වෙලෙත් ඔයාට කැරකෙනවනි ප්‍රේමා. මම මල්ලිට කියන්නම් බේබී. වැඩ කරන අයට වැඩ ටික පවරලා ඉක්මනට එන්න කියන්න. එකට දෙකටවත්. ප්‍රේමාට මේ කෙල්ල ගැන දුක සිතුණි. කැක්කම පපුවට ආකල ඒ වේදනාව දන්නේ ඒ කිනාගේ පපුවම පමණි. අන්න අයට ඒ තේරෙන්නේ නැත. කොල්ලට අය මොකුත් වෙන්නේ නැහැ බේබී. कमक ने धवल टेन की अन्न ओय की वट बेबी अभी नुका बलांगीन की अन्न धवल टकान इन्न की अन्न इतकोट ईद प्रेम ऐसे मृदु सिन्हा सहित वय सपो सिन्हा सुनी बीम बलागने मंग की अन्न प्रेमा ओट बेंद बात मुलाद गेन फार्म हाउस के पियगट पेल बैसगेन मिदुलट बैसाय सपू दुरगड दाक्वा बेमिन ओ वाहन तेल परीक्षा करना बला उन्ना है गीय गमन खान अद मिसला तावना गीय वागे मगिन खान तिब्बा ने दाके हे तानिये मगे इन खान पुलू आने प्रेम ऐसे ही केलटा तेसे नटा तेके हेम तानिये मकान बैके हे ना मे बात का कान को मिस की वो तानिये टाउ मटे हमें आने पाकेला ओ आने लंग सीट फार्म हाउस के दुरागड उन नए दिश बैलू ये रह धुमटे उड़ीन सूर्य दमागी ने उन ऐवेतिंग आवे मेदेन पिपुन मालगड़ समान लासन की मंगे दरम इन्ना माके एक देखा भी नगुटे इन्नत की हुआ मिसुद नोका बालांग इंदे मंग मंग अके एक देखा विद्य इन्ने इन्ना ओ ऐसे की वे प्रेमादिश बालान होई फार्म हाउस के दुरगड़ नए दस बलाय पुदारणाय ओ आने कोटवेदी वगे सपू देतोल मेतिरुवाय ईटत पसु ऐट दिग सुसुमा खेलिनी वाहने ऐद पतनी मावते नोपिनी अन तुरुमय बला उन्नाय ओ गिय पसु फार्म हाउस के वेलागन्ना मे पालो कुमद्दे किल्ट हरियटम तेरिन्नी नेत प्रेमा बेबी इनवा क्यों अद हरियट एकट मेतन इंदी नौका बलांग इन्नो की वम इतनी नैवे तिंदी भी है सपो सिना सुनाए इहम की वे नेतंग हुआ था हवसा हथाट वन तुरो तेन्नी नेत बेबी दैनवत इतिंग कोल्लत्ते का मोन बाल्ले एक वचने कथा करने को सपो ऐता पतने इंदस बलागन सिना सुना पामनी ओ समग्र कथा नोकरने की वेडी मधुप की दिन्नी उहुन होए थमाए मन थामा ඉතින් මං තාම යත් එක්ක තරහයි ප්‍රේමාය වර්ණ ලොකු hinawa පෑවාය මොකද මිනා වෙන්නේ වැඩියෙන් තරහ වෙනකොට මට නිකමට හිතුණා මොකද්ද සපෝ යසුවේ පපුව ගැහෙද්දී මොනවාද හිතුණා ඉතින් මොකද්ද මොකද්ද කියලා දන්නවනේ ප්‍රේමා කිසව නොකියම කුස්සියට ගියායේ
සපු එහෙමම බැලකණියේ තිබූ පුටුවකට බරවි ඔහුගේ පතණී මගදස බලා උන්නයි. ඔහා වරෝකට මාව දාලා ගියාම මට මෙච්චර පහලුවක් එනවා නම් ඉතිර ටික හිතන්නට සපු බිය වූවාය. සපු දෙම නාගෙන සෑල් ඇඳුමක් දාගෙන ගියේ ෆාම් එකේ කාර්යාලයට. එහි රැගෙන යන්නට ගියා විශේෂ දෙයක් නැත. එහෙත් අවසාන වතාවටත් ඒ පරීක්ෂා කර බලන අයයි සබෝ සිතාගත්තායි. ෆාම් හවුස් එකේ කාර්යාලයේ දොර අරිද්දීම වගේ සබෝගේ බබුව හීල්ලගෙන ගියේ. ඔහුගේ ෆාම් හවුස් කාර්යාලයේ මේ තරම් ලස්සනට පිරිසකර කළේ කොතරම් ආශාවෙන්දයි සබෝ සිතුවායි. එහෙත් ඒ රැකියාව කරන්නට දහවිය ඔහුට ඉඩ දුන්නේ නැත. සබෝ ඔහුගේ මේසෙ ළඟට ගොස් එහිමත සුරත් තබාගෙන ටික වෙලාවක් උන්නායි. දෙවියන් එහෙම දෙයක් ඔහොවෙනි අහිංසකෙකුට කළේ ඇයි? සබු කබඩ් එකේ තිබූ ෆයිල් කවර එකකින් එක ගත්තේ හොවා සිතමිනි. ෆාම් එකේ ලීකේවිල්ලේ තිබූ හැම ෆයිල් එකක්ම ඔහු අලුතෙන් සකස් කර ඇත. ඒ හැම එකකම වෙන වෙනම නම් යොදා අංකද යොදා තිබුණි. ඔහුට දිගටම ෆාම් එක කරන්නට ලැබුණා නම් අද ෆාම් එක හොඳ තත්ත්වයකට පැමිණ ඇත. ෆයිල් කවර ගොඩ තුල තිබූ එක් ෆයිල් එකක තිබුණේ ඔහුගේ නම ගසායි. සපු එ අතරගෙන ජනලේ අසල වූ මේසයට පැමිණ ඉඳගත්තාය. එහි තිබුණේ ඔහු ෆාම් එකට බැඳින්නට යොමු කළ ඇඳුම් පත්‍රයක් ඔහුගේ උපැන්න සහතිකයත් ඇඳුම් පතේ පිටපතකුත්ය. සපු සියල්ලටම වඩා ආශාවෙන් බලා උන්නේ ඔහුගේ ඇඳුම් පතේ වූ ඡායාරූපය දැසේ. එහි වූයේ අයන්සක කෙට්ටු පිරිමි ළමයෙකුගේ පින්තූරයකි. ඔහු ඇඳුම් පත හදන්නට ඇත්තේ මීට වසර පහකට පමණ පෙර සාමාන්‍ය පෙළ විභාගයට ලියද්දී විය යුතුය. සපු සෑහෙන වෙලාවක් ඒ දෙස බලාගෙන උන්නාය. එදා මින්ම අදත් ඔහුගේ සිනාබර මූණ පිටිපස මොකද්ද දුක්බර බවක් ලීවි ඇත. මේ පින්තූරේ ගන්නා කාලයේදී සමහරට ඔහුගේ අම්මා ජීවිතුන් අතර ඉන්නවා විය යුතුය. ඔහුට මේ ලෝකෙ උන් අම්මාද ඔහු දමා යන්නට ඇත්තේ මේ කාලෙන් පසුවේ. ඔහුගේ දුක මේ හිරිමල් කාලයේදී කොහොම දරාගන්නට ඇද්දැයි සපෝ සිතුවාය. සබු හැඳුනුම්පතියෝ ඔහුගේ උපන්දිනයට නෙත් යොමු කළාය. ඒ උපන්දිනයේ යෙදී තිබුණේ නොවම්බර් 14 වෙනිදාට. ඒ සමගම කෙල්ලගේ පපුව ගැස්සීගෙන මින් ගියේ. ඇය අලිත් වතාවත් තමාට පෙන්න දේ හරිම දැයි බලන්නට මින් විමසිල්ලෙන් බැලුවාය. කෙල්ලට පුදුම සිතුණි. අද නොවම්බර් 13 වෙනිදායි. නොවම්බර් 14 වෙනිදා යෙදින්නේ හෙටය. ඒ කියන්නේ යාගේ උපන්දිනේ හෙට. සපෝ සිතිය ඇවිලිමිනි. ඔහු ඒ පිළිමදව වචනයක්වත් නොකිව්වේයි. එක අතකට උපන්දිනය සමරණගෙන තම උපන්දිනය ගැන කියන්නේ නැත. අම්මා තාත්තාත් නැති ලෝකයක ඔහුගේ උපන්දිනය සමරණට කෙනෙක් මේලෝ තුල නැත. ඔහුට ඔහුගේ උපන්දිනය ගැන ගාණක්වත් නැත. හෙට උපන්දිනය බව ඔහුට අද සිතුනේවත් නැද්ද? සපුට පුදුම සිතුනි. සමහරට ජීවිතය අනාථ බව මැද ඔහුට ඔහුගේ උපන්දිනය අමතක වී ගොස්ද? සපු එමම් පරිස්සමින් ඔහුගේ ෆයිල් කවරේ පමණක්ගෙන කබඩ් එක වැසුවාය. කෙල්ලට හැම අතින්ම ඔහුගේ මූණ මැවි මැවි පෙනෙන්නට විය. ඔහා හිතන්නේ ඔහුගේ උපන්දිනය සමරණ කෙනෙක් මේ ලෝකේ නැති ඇති කියලා නේද? ඔහා එච්චරටම අවාසනාවන්ත නැහැ සාගර. සපු කාර්යාල කාමරයේ ඇතුළ එහෙට මෙහෙට යමින් සිතුවාය. කෙල්ල එහෙමම ආව යගේ කාමරෙට. ඇඳට බරවිය අය 17 කල්පනා කළාය. ඔහුගේ උපන්දිනයට චූටි පාටියක් දාන්නට ඇය සිතුනි. එහෙත් අම්මා තාත්තාත් අහිම ඔහු එහෙම දෙයකට කැමති නොවනු ඇත. ඇරත් මේ ගෙදර එහෙම දෙයක් කරන්නට තරම් නිදහසක් නැත. අම්මා තාත්තා සිටිද්දී ඔහුගේ උපන්දිනය කොහොම සමරන්නට ඇද්දැයි සපෝ සිතුවයි. ඔවුන් දෙදෙනා නැති වූ පසු ඔහුගේ උපන්දිනය ඔහු අමතක කර දමන්නට ඇත. අද උදේ අද්දිවත් ඔහු යගෙන විහිළුටව නොකිව්යැයි. ඔහුට උපන්දින තිළියක් දෙන්නේ කෙසේදයි කෙල්ල 17 සිතුවාය. මේ ජීවිතේ කවදාවත් කොල්ලක වෙනුවෙන් උපන්දින තිළියක් ගෙන නැත. මොනවා කරන්නත් ඇත්තේ අද දවස පමණි. මේ ගැන කාටවත් නොකියමියයි සබෝ සිතාගත්තාය. ඇයට ආසව පුදුම කරන්නට. පිස්ස පුදුම වෙයි මං උදේ ප්‍රසන්ට් එකක් දුන්නම. ඒත් මං කොහොමද හැපි බර්ත්ඩේ කියලා විෂ් කරන්නේ. එයාට කිස් එකක් දෙන්නත් ඕන. සපු ඈත පතනේ දෙස බලාගෙන සිනාසුනාය. එකවරම යමක් සේවීමෙන් සපු ඇඳෙන් පැන අල්මාරිය ඇර ඇකි බූල් පර්ස් එක අතර ගත්තාය. එහෙවෝ සියලු මුදල් ගැන බලද්දි කෙල්ලට දුක සිතුනි. රුපියල් 7-800කට වඩා එහි නැත. මේ මුදලෙන් උපන්දින තෑගක් ගන්නට නොහැක.
ඇහැට ආස ඌට ජීවිතේ පුරාම ළඟ තිබිනා දෙයක් දෙන්නට කෙල්ලගේ පර්ස් එකද ගෙන ගියේ දයාශ්‍රී මහතාගේ කාමරයට ඕන්නේ උදෑසන නැගිට තේ බොමිනි ගුඩ් මෝර්නින් චූටි මැනික මෝර්නින් සී කොල්ල උදින්ම ගියාද භාවෙද්දී හැරිලා යන්න ලෑස්තිය ඒ වගේ කැපවීමක් අද කොල්ල ගාව නැහැ මැනික කැපවීම පමණක් නොව ඔහු ළඟ ඇති බොහෝ දේවල් කාලාංගවන් නැතයි සපෝට සිතුනි සීයා පොඩි ලෝන් එකක් ගන්න බැරිද කෙල්ලේ ඇසු ආකාරයට දයාසිරි මහතාගේ බපෝ උණුවී ගියේ ලෝන් දෙන්නේ අය ගන්නනි මැනික මගේ මැනිකට මම ලෝන් දෙන්නේ නැහැ ඇයි පුතාට කීයක් ඕනේද මෙච්චර විතර කෙල්ල ඇඟිලි පහ පෙන්නුවාය කෙල්ල ලේසින් දෙයක් ඉල්ලන්නේ නැත මෙහෙම ඉල්ලුව එකක් දයාසිරි මහතාට පුදුමය මම මෙච්චරක් දෙන්නම් දයාසිරි මහතා අත් දෙකේම ඇඟිලි පෙන්නුවේ කෙල්ලගේ මුවකට ලස්සන සිනාවක් ගලා ආවාය හොඳ සීයා නూరు ගෙදෙට්ට යද්දි මොන හරි ගන්නද එහෙනම් ඇඳුම් ටිකක් ගන්න හිතන්නේ නැති එහෙනම් මොකටද මං හෙට සීයට කියන්නම් අද කියන්න බෑ එහෙනම් කෙල්ලේ හොර වැඩකට එහෙම හිතමු සබෝ සිනාසී බිම් බලාගෙන කීවාය අල්මාරි උඩලාච්ච ඇති කැමති ගානක් මැනික ගන්න සිය කියපු ගාන ඇති අනිත් දවසේ මගෙන් ඇවිත් ලෝන් ඉල්ලන්න එපා ඕකෙන් ඇවිත් ගන්න ඕ කිවේ කරුණාවෙනි එහෙන් මට සල්ලි ගොඩක් ඕන නැහැ සීයේ ඇහ මුදල් ටිකගෙන අල්මාරිය වැසුවාය පසු ඇයගේ බූල් පර්ස් එකට මුදල් ටික දමාගත්තේ සතුටිනි දැන් හිතේ හැටියට ඌට උපන්දින තිල්ලියක් රැගෙන දිය හැක සබු එහෙමම ගියේ කුස්සීට ප්‍රේමා උදේ කෑම් මේසෙට දමමින් උන්නාය කෙල්ලගේ මොහොනේ වූ හොරබැල් මැදක ප්‍රේමා නැවතුණාය බේබී ඕක දාලා වරෙන් බං කෙල්ලෝ ඔහොම කියන්නේ මොනවා හෝ විශේෂ දෙයක් කරන්නට ඕන වූ විටේ බේබී ඔහොම ඉඳගන්න හරි හරි මම මෙහෙම ඉන්නම් හෙට ඉතින් මට උදේට කිරිබත් ඕන හෙට ඇයි බේබී මං කියන දේ කරපන්කෝ බං මගෙන් ප්‍රශ්න අහන්න එපා කාටවත් මෙහෙම හදනවා කියලා කියන්නත් බෑ. එහෙනම් ඕකේ මොකක් හරි හොරයක් ඇති. ප්‍රේමා යටිසිතින් සිතුවාය. හරි, කිරිබතුයි තව මොනවාද? කිරිබතුයි කට්ට සම්බෝලයි, කෙසල් ගෙඩි, මාළු ඇඹුල් තියලුයි. හෙට මොන හරි වෙන්නවත් යනවද බේබී? සුබ දෙයක්. ඔය ඉතින්. සෝරි සෝරි. මට අමතක වුණා. හරි, මං එහෙම උදේට හදන්නම්. රෑට රෑට මොනවද ඕන්නේ? කහපත් හදන්න ඕන අලතෙල් දාන්න ඕන වම්බට හදන්න ඕන බෙදලා හරි හරි තව කඩලට් ටිකක් එහෙම බේබි කියන්නේ පොඩි පාටියකට වගේ කෑම හදන්න කියලානේ නේද සපෝස් සිනාසි ප්‍රේමාදස ආදරයෙන් බැලුවාය බඩු නම් ගේන්න මේ වස්සේ අපි හවස ගින් ගේමු මටත් බඩුවක් ගන්න ඕන ප්‍රේමා ආදරෙන් කෙල්ල ළඟට ආවාය මටවත් ඇයි කියලා කියන්නේ නැද්ද වස්සේ හෙටම කියන්නද හොඳ ප්‍රේමනේ මියේ ඉදේ ප්‍රේමා සිතුවාය එහෙත් ඇයට කිසිවක් සිතා ගන්නට බැරි විය